ආයුබෝවන්. ඔයාලම එකතු වෙලා ඉන්නේ සචින් විලිස් YouTube channel එකත් එක්ක. ඉතින් අද මගේ YouTube channel එකෙන් කියලා දෙන්න යන්නේ මෙන්න මේ වගේ ෆොටෝ එකක් කොහොමද මෙන්න මේ වගේ Instagram like ෆොටෝ එකක් විදිහට edit කරගන්න කියලා. ඉතින් අද අපි වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ ෆොටෝ එක edit කරගන්න කියලා. ඉතින් මේ ෆොටෝ එක edit කරගන්න අපිට Picsart කියන app එක අවශ්‍ය වෙනවා. ඉතින් ඒ app එක මගේ මේ වීඩියෝ එකේ description එකේ තියෙන link එකකින් ඔයගොල්ලන්ට download කරගන්න පුළුවන්. ඉතින් දැන් යමු අපි අපේ වීඩියෝ එකට. හරි. ඔයාලා මුලින්ම Instagram like photo එක edit කරගන්න කලින් පුංචි app එකක් download කරගන්න ඕනේ. ඒකට ඔයාලා මගේ මේ වීඩියෝ එක යටින් තියෙන description එකේ යටි media file link එකක් ඒකෙන් ගිහිල්ලා මේ Picsart කියන app එක download කරගන්න ඕනේ. මොකද එහෙම ගියත් ඔයාලට පුළුවන් වෙනවා Picsart කියන app එකේ pro version එක නොමිලේම අත්විඳින්න. ඉතින් නැත්නම් ඔයාලට මෙතනින් Play Store ගිහලා Picsart කියලා search කරලා මේ app එක download කරගන්නත් පුළුවන්. මම recommend කරන්නේ අර මේ pro version එක ගන්න කියලා. මොකද එතකොට අපිට pro version එක නිකන් නොමිලේම අත්විඳීමේ හැකියාව තියෙනවා. ඉතින් කොහොම හරි මේක download කරගෙන open කරගන්න ඕනේ. පළවෙනියටම open කරද්දී ඔයාලට මෙතනින් message එකක් එයි files වලට allow දෙන්න කියලා. ඉතින් ඔයාලා ඒක දෙන්න. ඊට පස්සේ Google account එකකින් sign in වෙන්නත් අමතක කරන්න එපා. ඊට පස්සේ මෙතන යටින් තියෙන මේ plus mark එක උඩ එකපාරක් click කරලා මෙන්න මෙතන color background වලින් යටම තියෙන කළු පාට background එක තෝරගන්න ඕනේ. ඊට පස්සේ මේ එහා පැත්තේ තියෙනවා tools කියලා icon එකක්. ඒක උඩ එකපාරක් click කරා. ඊට පස්සේ මේ crop එක දුන්නා. crop එක දීලා ඉවරලා ඔයාලා මෙතන තියෙනවා චුට්ටක් ඇදගෙන යද්දි portrait කියලා එකක්. ඒක උඩ එකපාරක් click කරලා මේ උඩින් තියෙන හරිය දෙන්න. එහෙම දුන්නාට පස්සේ මේක චුට්ටක් drag කරන්න. එතකොට ඔයාලට මෙතන පේනවා add photo කියලා එකක්. add photo එන්නේ ඒක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාලට ඕන අවශ්‍ය කරන ෆොටෝ එක මෙතනින් තෝරගන්න තියෙන්නේ. මම මේ විදිහට ෆොටෝ එකක් තෝරගන්නවා. හරි මම තෝරගත්ත මගේ ෆොටෝ එක. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ එහා පැත්තෙන් තියෙන remove bg එක දීලා remove background කරගන්නවා. එතකොට මේකේ background එක ඔටෝම remove වෙනවා AI generate එක හරහා. ඉතින් ඔයාලට මේක තමයි අර pro version එකක් විදිහට මේගොල්ලෝ දීලා තියෙන්නේ. තවත් මේ වගේ pro version තියෙනවා. ඊට පස්සේ ඔයාලා මේ ෆොටෝ එක ලස්සනට ගන්නට adjust කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. එහෙම adjust කරාට පස්සේ මෙතනින් ඔයාලට පොඩ්ඩක් මේ හදාගන්න තියෙනවා saturation එක ඉරිනේ 100 කරගන්න ඕනේ. එතකොට highlights එක පොඩ්ඩක් වැඩි අඩු කරගන්න ඕනේ. shadow එක චුට්ටක් අඩු කරගන්න ඕනේ. චුට්ටක් ඍණ 30ක් විතර අඩු කරාම ඇති. shadow එක ඍණ 30යි. ඊට පස්සේ මෙතනින් හරි ලකුණ දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මම චුට්ටක් ආයේ මේක ගන්නට adjust කරගන්නවා. හරි. ඊට පස්සේ මෙහෙම adjust කරගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන හරිය දෙන්න. මම චුට්ටක් මේක මෙහාට කරගන්න. හරි. මෙතන හරිය දෙන්න උඩින් තියෙන. හරි. ඊට පස්සේ ඔයාලට හරිය දුන්නාට පස්සේ මෙතනින් ඔයාලට ආයේ මේක වෙනස් කරගන්න දෙන්නේ නැහැ මේගොල්ලෝ. ඊට පස්සේ මේ යටින් තියෙන sticker කියන එක උඩ එකපාරක් click කරා. ඊට පස්සේ මේ එහා පැත්තේ තියෙන shadow මේ එහා පැත්තේ තියෙන search bar එකේ shadow කියලා search කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට shadow කියලා search කරලා මෙන්න මේන තුන්වෙනි result එක අරගෙන ඔයාලා පොඩ්ඩක් මේ යටින් මේ වටේට කළු පාට තිබ්බා වගේ යටිනුත් පොඩ්ඩක් මෙන්න මෙහෙම ගන්නට adjust කරගන්න. එතකොට තමයි අපේ ෆොටෝ එක ලස්සනට හැදිලා එන්නේ. ඉතින් මෙහෙම adjust කරගෙන ඔයාලට තියෙන ආයෙත් මෙතන plus mark එකක් තියෙනවා එතනම. නැත්නම් ඔයාලට හරිය ලකුණු දෙන්නත් පුළුවන්. මම recommend කරන්නේ plus mark එක දෙන්න. එතකොට අපිට මේ තියෙන sticker ටික මෙන්න මේ විදිහට පොඩ adjust කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ plus mark එක දුන්නා. ආයෙත් මෙතන sticker දුන්නා. මෙතන මේ search කරපු එක කපලා Instagram like කියලා search කරගන්න. Instagram like කියලා එන්න search කරගත්තා පස්සේ මගේ නම් පොඩ්ඩක් මෙතන ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක පොඩ්ඩක් අඩු වෙලා තියෙන්නේ. ඒකයි මේ හරියට search වෙන්නේ නැත්තේ. Instagram like Instagram like සමහරක් වෙලාවට ඔයාලට මෙහෙම search වෙන්නේ නැතිවත් තියෙන පුළුවන්. හරි. මෙහෙම ආවට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන යටින් තියෙනවා මෙන්න මෙතන පොඩ්ඩක් නිකන් glow වෙන මෙන්න මේ glow වෙලා තියෙන මේ like එක ඒක උඩ එකපාරක් click කරා. හරි. ඊට පස්සේ අපිට sticker එක auto download වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේක ගන්නට මෙන්න මෙහෙම adjust කරගන්න. හරි. එහෙම adjust කරාට පස්සේ ඔයාලට ආයි plus mark එකේ තියෙනවා ඒකෙන් sticker ගියා.
ඊට පස්සේ මෙතන ආයි සර්ච් කරන්න ඕන ඔයාලා red and blue කියලා. red and blue කියලා සර්ච් කරගන්න ඕනේ. එහෙම සර්ච් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් එනවා මේ විදිහට red and blue එකක්. ඊට පස්සේ ඔයාලා මේක පොඩ්ඩක් මෙන්න මේ blue එක අපිට අවශ්‍ය නැති හින්දා පොඩ්ඩක් මෙන්න මෙහෙට ඇද ගන්න ඕනේ. එහෙම ඇදගත්තට පස්සේ පොඩ්ඩක් මේකත් මෙන්න මේ විදිහට උඩට ඇද ගමු. එතකොට අපිට ටිකක් ලේසි වැඩේ. ඊපස්සේ ඔයාලා මෙතන චුට්ටක් එහාට යද්දි මෙන්න මෙතන තියෙනවා blend කියලා එකක්. මේක උඩ එකපාරක් ක්ලික් කරා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා multiply. නැත්තම් ඔයාලට මේක ගැළපෙන විදිහට දාගන්නත් පුළුවන් overlay විදිහට. මම recommend කරන්නේ overlay විදිහට දාන්න කියලා. එතකොට පොඩි ලස්සනක් එනවා. අර screen එකට multiply වලට වැඩිය පොඩි ලස්සනක් එනවා. එතකොට overlay දැම්මට පස්සේ overlay දාන්න. ඊට පස්සේ ආයෙ චුට්ටක් මෙන්න මේ නිල් එක පොඩ්ඩක් ඇද ගන්න. නැත්තම් නිල් පාට අපිට පේනවා. හරි. ඔහොම කරාට පස්සේ ඔයාලට තියෙන්නේ ඔන්න ඔහොම ලස්සනට ගන්නට ඇඩ්ජස්ට් කරගන්න මේ වැඩේ. ඊට පස්සේ ඔයාලා ආයි ප්ලස් මාක් එක ක්ලික් කරා ස්ටිකර් ගියා. මෙතන මේ සර්ච් කරපු එක අයින් කරා. red glow කියලා ගහනවා ඔයගොල්ලෝ. red glow කියලා. red glow කියලා ගහලා මෙන්න මෙතන සර්ච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ පොඩි තිත අරගෙන මෙන්න මෙතනින් ගන්නට තියාගන්න තියෙන්නේ. චුට්ටක් මේක මෙන්න මෙහෙම හදලා ලොක් කරගන්න. හරි. ඊට පස්සේ ඒකෙත් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ overlay විදියට. මෙන්න මේ විදිහට නැත්තම් ඇඩ් දුන්නත් පුළුවන්. overlay තමයි හොඳම. මේ විදිහට overlay දුන්නාට පස්සේ චුට්ටක් මේක ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන් ඕගලන්ට. හරි. ඊට පස්සේ මෙතනින් හරිය දෙන්න පුළුවන්. එතකොට අපේ Instagram like photo එක හරියටම ගන්නටම හැදිලා එනවා. ඊට ඔයාලට තව මෙතනින් පුළුවන් මෙන්න මෙතන තියෙනවා brushes කියලා එකක්. මෙන්න මෙතන brushes. ඒකෙන් පොඩ්ඩක් පුළුවන් ඔයාලට මේ තරු වගේ චුට්ටක් ඇඳ ගන්න මෙන්න මේ විදිහට. මම නම් සාමාන්‍යයෙන් එහෙම අඳින්නේ නැහැ. මොකද මම ඒකට කැමති නැති හින්දා. ඔයාලට ඒක මකා ගන්න නම් මෙතන ඉරේස් කරන්න පුළුවන් මේ ඔක්කොම ටික. හරි. ඊට පස්සේ අපිට තියෙන මෙන්න මේ හරි ලකුණ දුන්නා. මෙන්න මෙතන උඩින් තියෙන ඩවුන්ලෝඩ් කරන්න වගේ පොඩි අයිකන් එකක්. ඒක දුන්නාට පස්සේ මේක ඔටෝම සේව් වෙනවා. හරි. අපි අපේ Instagram like photo එක හදාගෙන ඉවරයි. ඔයාලට මම මේ තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් මම අදට සමුගන්නවා. අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට ගිහිල්ලා නම් ඕගොල්ලන්ට සුබ දවසක්.